යාළුවනේ ඔයගොල්ලන්ට කොහොමද? අදත් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙන යාළුවෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේන්න හිතුවා. ඉතින් මේ ටැංක් එකට මාළු ටික ගෙනාපු ෂෝට් වීඩියෝ එකක් ඔයාලා දකින්න. ඉතින් ඒ ගැන පෝස්ට් එකකුත් දාලා තිබ්බේ ඉදිරියේදී අලුත් වැඩක් කරමු. සබ් කරලා එකතු වෙලා ඉන්න කියලා. ඉතින් ඒකෙන් පස්සේ තමයි ෂෝට් වීඩියෝ එකක් දැම්මා මාළු ටික ගෙනා පස්සේ ඉතින් ගියාර දැන් සති එකහමාරකට විතර පස්සේ තමයි වීඩියෝ එකක් දාන්නේ. ඉතින් මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් වතුර අර කොළ පාට වෙලා තියෙන උපරිම ෆෝකස් කරලා අල්ලන්නේ ඔයාලට පේන. ඉතින් මෙතන ගස් දෙකක් තිබ්බ, ගස් දෙක කැපුවා. දැන් අවුව පායන වැඩි. ඒක නිසා තමයි මේ පොඩ අර ඇල්ගි එක බැඳිලා තියෙන්නේ. ඉතින් මේ ටැංක් එක අඩි දෙකක් දිග, අඩියක් පළල, අඩියක් උස ටැංකියක්. ඉතින් සෙටප් ගැන මුකුත් කතා නෑ. උඩ මෙතන ප්ලාන්ට් දෙකක් තියලා තියෙන එච්චරම තමයි. ඉතින් යට ග්‍රැවල් එකක්වත් කිසිම ප්ලාන්ට් එකක්වත් කිසිම දෙයක් ඇඩ් කරලා නෑ. නෝමල් එකේ මාළුන්ට පිනි පිනි ඉන්න පුළුවන් දේ තමයි තියෙන්නේ. එතන ෆිල්ටර් එක වැඩ මේක පැර ලීටර් 800ක වේගෙන් දුවන ප්‍රයිවට් ෆිල්ටර් එකක්. එතනින් මේ මල්ටි ලීටර් ගාලා තමයි මගේ ලයිට් එකකුත් තියෙනවා. මාළු ගැන කතා කරොත් ඉන්න ගයිස්, මේකේ ඉන්න ගෝල්ඩ් ෆිෂ් දෙන්නෙක් ඉන්නවා. ඒ වගේම ඒන්ජල්ලා හතර දෙනෙක් ඉන්නවා. මේ මාළු ටික තමයි මේ ටැංක් එකේ ඉන්නේ. ඉතින් ලයිට් එක නම් දැන් මට එච්චර පේන්නේ නෑ ගයිස්. පැත්තෙන් බැලුවා මේ වගේ ක්වොලිටි එකක් තමයි තියෙන්නේ ටැංක් එකේ. බොහොම පොඩි වීඩියෝ එකක් තමයි ගයිස් ඔයාලට ගෙනාවේ. ඉතින් ලයිට් එක දාලා ආයිමත් රැට වීඩියෝ එකක් ගෙන ඔය පැත්තට වහින්න හදන්නේ ගයිස්. ඒ නිසා වීඩියෝ එක නතර කරන්න තමයි හැදුවේ. චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් නොකරපු කෙනෙක් ඉන්නවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. යාළුවන්ට බලන්න කමෙන්ට් කරන්න. ඔයාලට හිතෙන දේ පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ වගේම ෂෙයා කරන්න අමතක කරන්න එපා. පොඩ්ඩක් පැටලුණා. අලුත් වීඩියෝ හැම එකම ගයිස් ගිහිල්ලා නම් දිගටම ඔයාලට මම පර වීඩියෝ දානවා. ඉතින් ඒ නිසා රැඳිලා ඉන්න චැනල් එකත් එක්ක අදට සමග යන ඔයාලා හැමෝටම ජය වේවා.